අපි අද ඔබ හමුවන්නේ මෙවැනි කුඩා හාර්ට් එකක් නිර්මාණය කරගන්න ආකාරය කියා දීම සඳහායි. දැන් අපි බලමු ඒ සඳහා අවශ්‍ය ද්‍රව්‍ය මොනවාද කියලා. ප්ලේබෝවා රෙදි කොටසක්, කුඩා හාර්ට් එකක්, කෝඩ් නූල් කැබැල්ලක්, පැඩින් B6000 ගම්. දැන් අපි බලමු මෙම හාර්ට් කොටස නිර්මාණය කර ගැනීම සඳහා අවශ්‍ය පතුරම. මෙම පතුරම තබා රෙදි කොටස මත පිටපත් කර ගන්න. පිටපත් කරගත් මෙම කොටස නිවැරදිව කපා ගන්න. නිවැරදිව කපාගත් පසු මෙය නිවැරදිව මසා ගන්න. මේ ආකාරයට නිවැරදිව මසාගත් පසු එක කොටසකින් විවරයක් සාදා පැඩින් පුරවා ගන්න.
ආකාරයට පැඩින් පුරවාගත් පසු මෙම විවරය මසා ගන්න. මේ ආකාරයට විවරය මසාගත් පසු හાર્ට් කොටසක් අලවා අලංකාර කරගන්න. ඔබත් දැන් මේ ආකාරයට අලංකාර හાર્ට් කොටසක් නිර්මාණය කරගන්න.